මේ unbox කරන්න යන්නේ Black Ops 4 Limited Edition Asus ROG STRIX Flare Mechanical Gaming Keyboard එක. ඔයගොල්ලෝම සාදරයෙන් පිළිගන්නවා තවත් unboxing එකකට. ඉතින් අද අපිට ලැබිලා තියෙන්නේ Limited Edition Black Ops 4 Asus ROG STRIX Flare Gaming Mechanical Keyboard එක. ඉතින් ඔයගොල්ලෝ Black Ops 4 game එක ගැන බලාගෙන හිටියා නම් අගෝස්තු මාසයේ මේක launch වුණා. ඉතින් මේත් එක්කම Asus සමාගම Activision එකත් එක්ක exclusive deal එකක් යටතේ තමයි මේ Black Ops 4 edition components කීපයක්ම accessories එක්ක market එකට release කරන්නේ. ඉතින් මෙතනදී අපිට තියෙනවා මේ ROG STRIX Flare gaming keyboard එක Black Ops 4 branding එක යටතේ. ඒ වගේම අපිට gaming mouse එකක්, ඒ වගේම Z390 motherboard එකක්, ඒ වගේම RTX 2080 Ti gaming graphic card එකක් එනවා මේ branding එක යටතේ. ඉතින් ඒ වගේම තමයි Barclays computers වලට thank you කියලා කියනවා මේ review එක ඔයාලට අරගෙන එන්න අපිට මේ gaming keyboard එක දුන්නට. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් barclays.lk website එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය කරන laptops, computers, computer accessories, components මේ හැම දෙයක්ම තෝරගන්න. එහෙනම් keyboard එකේ තියෙන අනෙක් දේවල් ගැන කතා කරන්න කලින් අපි බලමු package එකේ මොනවද එන්නේ කියලා. ඉතින් මේ දේවල් තමයි package එකේ එන්නේ. අපිට තියෙනවා අපේ Asus ROG STRIX Flare Gaming Keyboard එක Black Ops 4 branding එක යටතේ එන. ඒ වගේම තමයි අපිට තියෙනවා wrist rest එකක් මේ keyboard එකට connect කරන්න. ඉතින් ඔයාලට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් gaming session වලදී ඒ වගේම ඔයාලගේ අනෙක් වැඩ කටයුතු වලදී අතට විශේෂයෙන්ම wrist එකට වෙන්න පුළුවන් stress එක අවම කරගන්න මේ wrist rest එක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි මේ keyboard එකේ තියෙන Flare series එකේ keyboard එකේ තියෙන විශේෂ දෙයක් තමයි ඔයගොල්ලන්ට ඔයාලට අවශ්‍ය කරන logo එකක් light up වෙන්න දාගන්න පුළුවන්. ඉතින් ඒ logo එක මෙතන එක unit එකක් තියෙනවා. අපිට තව unit එකක් දීලා තියෙනවා අපේ branding එකක් අවශ්‍ය නම් මේකට දාලා replace කරන්න. ඒ වගේම තමයි අපිට තියෙනවා package එකේ මොනවද එන්නේ කියන පොඩි leaflet එකක් සහ Call of Duty Black Ops card එකක්. ඉතින් මේ දේවල් ටික තමයි එන්නේ. ඉතින් තව දෙයක් ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඔයගොල්ලෝ මේ Black Ops 4 branding එක යටතේ එන edition එක යටතේ එන components, Asus components, Asus accessories ගන්නවා නම් එතනදී motherboard එක වගේ ගද්දී ඔයගොල්ලන්ට digital code එකක් ලැබෙනවා game එක download කරගන්න. නමුත් මේ keyboard එකත් එක්ක ඔයගොල්ලන්ට ඒක ලැබෙන්නේ නැහැ. ඉතින් මෙතනදී keyboard එක ගත්ත ගමන් සාමාන්‍යයෙන් කියන්න තියෙන්නේ හොඳ build එකක් තියෙන Asus STRIX Flare series එකේ gaming keyboard එක. ඉතින් මෙතනදී gaming කියන තැනට ආපුවම අපිට තියෙනවා Cherry MX mechanical switches. ඉතින් මෙතනදී package එකේ මේක සඳහන් වෙලා තියෙන්නේ Cherry MX RGB red switches තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී ලොකු clicky සද්දයක් නැතුව බොහොම smooth travel එකක් තියෙන keyboard එකක් කියලා කියන්න පුළුවන් හැම key එකක්ම පාවිච්චි කරද්දී. ඒ වගේම තමයි keyboard එකේ finish එක අතින් ගත්තොත් matte plastic design එකක් තමයි ගිහින් තියෙන්නේ. නමුත් හොඳ rigid solid ගතියක් තියෙනවා keyboard එක පාවිච්චි කරලා බලද්දී. ඒ වගේම තමයි keyboard එකේ back එක බොහොම හොඳට design කරලා තියෙනවා. මේකේ elevate කරන්න තියෙන ඉස්සරහ supporters වල සාමාන්‍ය normal position එකේ ඉද්දිත් පොඩි extrusion එකක් තියෙනවා. ඔයාලගේ ගොඩක් දෙනෙකුට මේ normal position එක හරියනවා කියලා කියන්න පුළුවන් ඔයාලගේ keyboard එක පාවිච්චි කරද්දී. නමුත් ඔයගොල්ලන්ට එතනින් එහාට ගිහිල්ලා keyboard එක තවත් tilt කරගන්න, තවත් ඇල කරගන්න අවශ්‍ය නම් මේ supporters වලින් ඒක ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි keyboard එකේ හොඳ finish එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට keyboard එකේ ROG logo එක වගේම rubber pads එක දෙපැත්තෙන් තව RGB light strips දෙකක් තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් keyboard එකේ ඉස්සරහට LED RGB lighting ගැන කතා කරොත් keys per key RGB lighting තියෙනවා වගේම keyboard එක තියෙන surface එකෙත් color effect එකක් දෙන්න මේ දෙපැත්තේ තියෙන RGB strips වැදගත් වෙනවා. ඒ වගේම තමයි keyboard එකේ key layout එක ගත්තම අපේ normal key layout එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ වම් පැත්තෙන් අපිට තියෙනවා escape F1 F2 keys වලට උඩින් අපේ volume control එක. ඉතින් මේක PC එක පාවිච්චි කරද්දී කිසිම software එකක් නැතුවත්
support කරන feature එකක්. බොහොම ලේසියෙන්ම headset එකේ sound එක අඩු වැඩි කරන්න නැතුව මේ keyboard එකෙන් ඒක control කරන්න පුළුවන්. මම හිතන්නේ මේ feature එක හැම Asus keyboard එකකම එනවා නම් ඒක ගොඩක් වැදගත් වෙයි, විශේෂයෙන්ම professional setup එකක වගේ වැඩ කරන කට්ටියටත් මේ controls multimedia controls වැදගත් වෙයි. විශේෂයෙන්ම audio control එක. ඒ වගේම තමයි අපිට Windows lock එකක්, keyboard එකේ lights on off කරන්න, ඒ වගේම media player control කරන්න අවශ්‍ය කරන switches තියෙනවා. ඉතින් දැන් එමු අපි keyboard එකේ keys ගැන කතා කරන්න. ඉතින් මේ keyboard එකේ අපිට lighting functions තියෙනවා කීපයක්. ඒ වගේම තමයි lighting functions වලට ගියාම අපිට තියෙනවා function key එක සහ left and right arrow keys වලින් ඒක control කරන්න පුළුවන්. ඒ වගේම තමයි keyboard එකේ අපිට profiles අතර මාරු වෙන්න පුළුවන්. ඉතින් profiles අතර මාරු වෙනවා කියලා කියන්නේ මෙතනදී ඔයගොල්ලන්ට අවශ්‍ය වෙනවා Asus Armory 2 කියන software එක. මේක ඔයාලට Asus website එකෙන් download කරගන්න පුළුවන්. මේක දාගත්තට පස්සේ ඔයාලට keyboard එක configure කරන්න පුළුවන් per key basis. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට profile 1 එක අපි හිතමු Call of Duty game එකට තියාගන්නවා නම් ඒකේදී කොහොමද keys light up වෙන්න ඕනේ, මොන keys ද light up වෙන්න ඕනේ, කොයි විදිහටද වැඩ කරන්න ඕනේ, shortcuts වලින් මොනවාද යන්න ඕනේ, ඒ වගේම macro record කරනවා නම් ඒව මොන විදිහටද වැඩ කරන්නේ කියන එක තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි අනෙත් profiles යටතේ ඔයාලට බොහොම ලේසියෙන් අපි හිතමු Photoshop හරි Premiere හරි වැඩ කරනවා නම් එතනදී keys වලින් program launch කරගන්න, shortcuts මේ හැම දෙයක්ම හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ profiles හදාගත්තම ඔයාලගේ එක work mode එක, game mode එක අනුව ඔයාලට පුළුවන් function key එකයි 1 2 3 4 5 වෙනකන් තියෙන keys වලින් මේ අතර මාරු වෙන්න. ඉතින් මේක බොහොම පැහැදිලිව කරන්න මේ 1 2 3 4 5 කියන keys වල පැත්තෙන් අපිට ඒ numbers එහෙම්ම දාලා තියෙනවා. ඉතින් මම හිතන්නේ gamersලට වගේම ටිකක් විතර මිල වැඩි වුණාට professional use එකටත් hard use එකටත් මේක ගැලපෙනවා. ඒ වගේම තමයි මේකේ on the fly macro record කරන්න පුළුවන්. ඉතින් macro එකක් කියලා කියන්නේ සාමාන්‍යයෙන් අපිට right alt එකයි function key එකයි press කරාට පස්සේ keyboard එකේ alt key එක blink වෙන්න ගන්නවා macro recording mode එකට. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ keyboard එකේ තියෙන ඕනම key combination එකක් type කරන්න. ආයෙසරයක් මේ alt එකයි function key එකයි press කරපුවාම macro එක record වෙලා ඉවර වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් අවශ්‍ය කරන key එක මෙතනදී දෙන්න. ඉතින් මේ macro recording වලටත් ඔයගලන්ට Armory software එක පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් normal කිසිම software එකක් නැතුව hardware level එකෙනුත් කරන්න පුළුවන්. මොකද keyboard එකේම built-in memory එකක් තියෙන නිසා. ඉතින් මේ දේවල් එක ගත්තම මේ keyboard එක සාමාන්‍යයෙන් heavy gaming කරන mechanical keyboard එකක් හොයන ලොකු සද්දට අකමැති එක්කෙනෙකුට හොඳ build quality එකක් තියෙන keyboard එකක් කියන්න පුළුවන්. විශේෂයෙන්ම මේකේ cable එක ගත්තම අපිට බොහොම rigid cable එකක් තියෙන්නේ අඩි 5.6ක් වගේ වෙනකන්. ඒ වගේම තමයි අපිට keyboard එකේ cable එකේ USB connectors දෙකක් තියෙනවා. ඉතින් මේකෙන් එක connector එකක් අපේ keyboard එකේම තියෙන pass over USB port එකට තමයි පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ ඔයාලට මෙතනට gaming mouse එකක්, එහෙම නැත්නම් pen එකක්, USB hard drive එකක් ඕන දෙයක් connect කරන්න පුළුවන්. ඉතින් ඒකත් added advantage එකක්. ඉතින් මේ keyboard එක ඔයාලට මේ වෙනකොට ඒ කියන්නේ 2018 නොවැම්බර් මාසේ වෙද්දී රුපියල් 28000කට Barclays එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම දන්නවා keyboard එකකට ඉතාමත් ලොකු මිලක් මේක. ඒ වුණාට ඔයගොල්ලෝ Call of Duty limited edition දේවල් එකතු කරන්න කැමති කෙනෙක් නම් විශේෂයෙන්ම Black Ops 4 යටතේ ඔයාලා බලනවා නම් rigid rock solid performance තියෙන හොඳ stable gaming keyboard එකකට එහෙනම් ඔයාලට මේ keyboard එකත් බලන්න පුළුවන්. Asus ROG STRIX Flare platform එකම branding කරලා තමයි මේ විදිහට එන්නේ. ඒ වගේම තමයි ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ keyboard එක ගැන පල්ලෙහා comment section එකේ දාන්න. ඒ වගේම ඔයාලට හිතන දේ මේ keyboard එක ගැන comment section එකේ දාන්නත් අමතක කරන්න එපා. subscribe කරලා නැත්නම් channel එකට subscribe කරන්න. මේ වගේ reviews, මේ වගේ videos දිගටම අරගෙන එනවා. හම්බෙමු තවත් video එකකින්.